හොඳයි එන්නකෝ ඉතින් චොක්ලට් කන්න. නෑ නෑ අනේ චොක්ලට් කන්න නෙමේ. අපි හදපු චොක්ලට් මෝල්ඩ් එකක් බලන්න. ඉතින් ඔයාලා දකින්න ඇති අපි කලිනුත් ලොකුම ලොකු චොක්ලට් මෝල්ඩ්ස් හැදුවා. ඉතින් මේකත් අපිට ආපු ඒ වගේම ඕඩර් එකක්. ඉතින් ඔයාලා දන්නවා අපි සිලිකන් මෝල්ඩ්ස් කස්ටමයිස් කරනවා. ඒ වගේම තමයි අපි චොක්ලට් මෝල්ඩ්සුත් කස්ටමයිස් කරනවා. හැබැයි විශේෂත්වයක් තියෙන්නේ සිලිකන් මෝල්ඩ්ස් කස්ටමයිස් කරන සිලිකන් ලික්විඩ් එකෙන් නෙමෙයි චොක්ලට් මෝල්ඩ්ස් කස්ටමයිස් කරන්නේ. ඒකට වෙනම සිලිකන් ලික්විඩ් එකක් තියෙනවා. මොකද අපි කෑමත් එක්කනේ ගනුදෙනු කරන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා කැමති රෙසින් නිර්මාණ වලට අවශ්‍ය සිලිකන් මෝල්ඩ්ස් වගේම චොක්ලට් නිර්මාණ වලට අවශ්‍යත් සිලිකන් මෝල්ඩ්ස් අපෙන් කස්ටමයිස් කරගන්න. හොඳම දේ RI Trade and Products වෙතින්ම විතරයි. ඉතින් ආහාර වලට සුරක්ෂිතභාවය එහෙම්මම තියාගෙන ඔයාලගේ කස්ටමර්ස්ලාට හොඳම හොඳ සේවාවක් ලබා දෙන්න නම් RI Trade and Products වෙතින් ඒ සඳහාම විශේෂ වූ සිලිකන් ලික්විඩ් වලින් සාදන ලද මේ සිලිකන් මෝල්ඩ්ස් ඔයාලටත් කස්ටමයිස් කරගන්න පුළුවන්.